මම මේ රටේ ගොවියෙක් විදියට අවුරුදු ගාණක් ගොවිතැන් කළා. රටටම කන්න දුන්නා. ඒ වුණත් අපිට කිසිම වටිනාකමක් නෑ. ගොවියෙකු වීම මේකද කියලා මට හිතෙනවා. එහෙම තිබුණ අපේ ජීවිතවලට සිලෝන් නේචර් ඇග්‍රි ඕගැනික් ආයතනය හමු වුණ එක ලොකු අස්වැසිල්ලක් වුණා. ලංකාවේ දුක්බර ගොවියාගේ අපේක්ෂාව තමාගේ නිෂ්පාදනයට හොඳ මිලක් ලැබීමයි. ඔහුගේ අඩස්සියට පිහිට වීමට, ඔහුගේ වෙහෙසට ගරු කරමින් ඔහුගේ අස්වැන්න ගුණාත්මක ලෙස ලෝකයට හඳුන්වා දීමට සිලෝන් නේචර් ඇග්‍රි ඕගැනික් ආයතනය මෙහෙයවයි. සිලෝන් නේචර් ඇග්‍රි ඕගැනික් ආයතනය ශ්‍රී ලංකාවේ කෘෂි කර්මාන්තය නව ශක්තියකින් ගොඩනැගීම සඳහා කැප වූ ආයතනයකි. අපි ගොවීන්ගේ නිෂ්පාදන ගුණාත්මකව සකස් කර ලෝක වෙළඳපොළට ගෙන යන අතරම ගොවීන්ගේ ජීවන මට්ටම ඉහළ නංවන සේවාවක් ලබා දෙමු. අපේ අරමුණ ලංකාවේ කෘෂි කර්මාන්තය තවත් ඵලදායී, තරගකාරී හා තිරසාර ක්ෂේත්‍රයක් බවට පත් කිරීමයි. අපි ගොවීන්ගෙන් ඔවුන්ගේ සහල්, එළවලු, අනෙකුත් ගොවිපළ නිෂ්පාදන සාධාරණ මිලට මිලදී ගනිමු. අපගේ වගා ක්‍රම අතර අන්නාසි, වී හා හරිතාගාර වගාවන්, කිරි නිෂ්පාදන, පොල් නිෂ්පාදන සහ කුරුඳු ආශ්‍රිත නිෂ්පාදන ඇතුළත් අතර සෑම නිෂ්පාදනයක්ම ආහාර ආරක්ෂාව සහ ගුණත්වය උපරිම මට්ටමින් සහතික කරයි. අපගේ නිෂ්පාදන ෆැක්ටරි ජාත්‍යන්තර ගුණාත්මක තත්ත්වය ප්‍රමිතීන්ට අනුකූලව ක්‍රියාත්මක වේ. සෑම නිෂ්පාදනයක්ම CO2, EU organic හා USDA organic වැනි සහතිකාංක ලබා ඇත. අපි භාවිතා කරන කෘෂි රසායනික රහිත ක්‍රම ඔබේ නිෂ්පාදනවල ගුණාත්මක සහ ආරක්ෂාව සහතික කරයි. අපි ගොවීන්ට උසස් තත්ත්වයේ කාබනික බීජ, පොහොර හා කෘෂි උපදේශන සේවා නොමිලේ ලබා දෙමු. අපගේ කෘෂි විශේෂඥයන් ඔබේ වගාබිම් වලට පැමිණ හොඳම අස්වැන්නක් ලබා ගැනීමට උපදෙස් දෙයි. එසේම අපි ගොවීන්ට වගාබිම් සහ ජල සම්පත් කළමනාකරණය සඳහා උපකාර කරමු. සිලෝන් නේචර් ඇග්‍රි ඕගැනික් ආයතනය ලංකාවේ ගොවියාගේ ජීවිතය වෙනස් කරන ආයතනයක් ලෙස කටයුතු කරයි. අපි ගොවියාගේ වෙහෙසට ගරු කරමු. අපි ලංකාවේ ගොවීන්ගේ තරුණ තරුණියන්ගේ ආකල්ප හා ඔවුන් සංවර්ධනය කරන ආයතනයක් මෙන්ම ස්වභාවික පරිසරය සහ රටේ සංවර්ධනය ගැන සිතා කෘෂි කර්මාන්තය ලෝකයට හඳුන්වා දෙන්නෙමු. අප සමග එකතු වන්න. ඔබේ අස්වැන්න ලෝකයට ගෙන යාමට.